හෙලෝ ඇන්ටි, කොහොමද? කොහොමද ඉතින් කතා කරන්න පුළුවන් ඇන්ටි? ඇයි පිස්සු නෑ ඉතින්. Excuse me, aunty පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? කතා කරන්න පුළුවන්ද? බැයිද? කොහොමද ඉතින් ඇන්ටි කොහොමද? කොහොමද අද දවස? කොහොමද ඉතින්? කතා කරන්න බැයිද? ඇන්ටි කොහොමද? කොහොමද ඉතින්? කොහොමද ඉතින් ඇන්ටි කියන්නේ? කොහොමද හොඳයිද? මොකද කරන්නේ? හැලෝ හැලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් කොහොමද ඔයාලට ඉතින් අදත් තව නලින් නාගමගේ YouTube channel එකෙන් සුපිරිම ආතල්ම එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකක් අරගෙන. ඉතින් අද කරන්න යන දේ මම ඔයාලට කියන්න ඉතින් බලන් ඉන්න අද මොනවද වෙන්නේ කියලා. ඉතින් වීඩියෝ බලන්න කලින් මතක් කරනවා නලින් නාගමගේ YouTube channel එක මොකද කරන්න ඕනේ? Subscribe කරලා තියාගන්න. ඉතින් මාව TikTok, Facebook follow පාරක් දාගෙන යන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේ ඒ social media වලත් මම ඉතින් ආතල් ෆනි වීඩියෝස් මම දාගෙන යනවා. බලාගෙන ඉන්න අද මොකද වෙන්නේ කියලා. ඇන්ටි කොහොමද? කොහොමද? කොහොමද ඉන්නේ කියන්නේ? කොහොමද හොඳයිද? මොකද කරන්නේ? දැන් මොකද කරන්නේ? ආ ප්‍රොමෝෂන්. ඒ කියන්නේ ප්‍රොමෝට් කරනවා. ආ ආ ආ. ඔය කෙනෙක් ගෙවල් නේද? මාතර. මාතර. ආ. ඔකේ. බිලන්න. ඔව්. අයියා කොහොමද? අයියා කොහොමද ඉතින් ඔයාලා? අයියට කොහොමද? ඔව්. ඈ? මොකද කරන්නේ ඉතින් මෙතන ඉඳගෙන? මෙතන ඉඳගෙන මොකද කරන්නේ? කතා කරලා ගෙදර තමයි මම ටීවී බලන් ඉන්න පුළුවන්. ආ. ඒ හරි හරි ඇත්තත් පේන්නේ. ආ නේද? ඉතින් ඔය කලන්න දෙන්න. ඉතින් ඔය කලන්න දෙන්න. ඉතින් ඔය කලන්න දෙන්න. පේන්න මට පේනවා. දැන් කලන්න දෙන්න. ඒ කියන්නේ අවුවද? අවුවනේ. අමාරු නෑ ඒක. හරි ගිහලා එන්න. අපේ කොහොමද අක්කා ඉතින්? ආ. කොහොමද? කොහොමද? කවුද ඔයා? කොහොමද ජීවිතේ? ඉන්න එන්න. ඔය ඉන්නවද? ඔව් ඉන්න. මොකද කරන්නේ ඉතින්? ටවුන් එකට ඇවිල්ලා. ඇයි? ටවුන් එකට ඇවිල්ලා මොකද කරන්නේ? තහනම්ද එන්න? නෑ එන්න පුළුවන්. ආ. මොකද ඉතින් කරන්නේ? කවුද ඔයා? මම මේ ළඟපාත. කවුද කියලා බලන්න සංඝයා. මොකද කරන්නේ? කවුද කියලා? නෑ අඳුරගන්න බෑ. මම දැන් සන්ග්ලාස් දාලා අඳුරගන්නේ. ඔයාලා ඔයා සන්ග්ලාස් දාලා අපිට පේන්නේ නෑනේ ඔයාගේ මූණ හරියට. හරිද? දැන් හරිද? කවුද දැන්? රාජන් සර් ගෙදර ඈ? ඔව් ඔව්. ආ රාජන් සර් ගෙදර මොකද කරන්නේ? කවුද නම? ඔය මොකද? නම් මතක නෑ? නම මතක නෑ. ඒ ඉතින් කියන්නේ. ඉතින් කොහොමද ඇන්ටි? ඉන්නවා ඉන්නවා ඉන්නවා. හොඳින් ඉන්නවද? ඔව්. කොහොමද ඉතින්? කොහොමද ඉතින් මේ දවස්වල ජීවිතේ හොඳින් ගෙවාගෙන යනවද? ඔව් හොඳට ගෙවාගෙන යනවා. නම කියන්න බෑ. හරි. ගිහලා එන්න. කොහොමද ඉතින් ඇන්ටි කොහොමද? කොහොමද අද දවස? කොහොමද ඉතින්? කතා කරන්න බැරිද? කතා කරන්න පුළුවන් නේද? ඔව්. කොහොමද ඉතින්? කොහොමද කියලා ඉතින්? අද දවස? නෑ ඉතින් අද නිකන් ෆ්‍රී එකේ ඉද්දි ආවා නිකන් ටවුන් පැත්තේ. මොන ටවුන් පැත්තේ ආවද? ආ. ආ. හොඳයි හොඳයි හොඳයි. ඔය අක්කා නංගිද? නෑ යාළුවෝ. ආ යාළුවෝ තුන්දෙනා. ආ. ඒ කියන්නේ ආන්ටිලා තුන්දෙනාම එකම පැත්තේ. නේද? ආන්ටිලා නෙමෙයිද? ඈ? කොහොමද ඉතින්? අංකල් මොකෝ වෙන්නේ? ඈ? අංකල්ට කොහොමද? අද දවසේ කොහොමද? අද නිවාඩුවක් හම්බුණා නේ? යන දවසේ ඉඳලා. අද ෆ්‍රී එකේ ඉන්නවා ඒවරම වෙලා. ඈ? අංකල් නුවරද? කතා කරන්න පුළුවන්? නෑ අංකල් නෙමෙයි. අංකල් නෙමෙයි. අංකල් නෙමෙයි. අංකල් නෙමෙයි. අපිට 40ක් වගේ තියෙනවා. ආ ඉතර වෙනවද? ඔව්. ඉස්සර ඈ? ඉස්සර. ආ 20යි. පොඩි කොල්ලෙක්. ඈ? කොහොමද? කතා කරන්න පුළුවන්ද? වැඩකද හිටියේ? ආ නිකන් පොඩ්ඩක් කතා කරන්න ආව අංකල් එක්ක. ආ ඉන්නයි. ඔය ඉන්නවා ඉතින්. කොහොමද ෆ්‍රී එකේ ඉන්නවා වැඩ කරන අතරතුර පොඩ්ඩක් නැවතුවා ඉන්න වෙලා. ආ හා ගිහිල්ලා එන්න. හැලෝ ඇන්ටි කොහොමද? කොහොමද ඉතින් කතා කරන්න පුළුවන් ඇන්ටි? ඇයි? පිස්සු නෑ ඉතින්. කලා ගන්න කලා ගන්න කලා ගන්න. ඇයි අප්පා තරහ ගන්නෙ? Excuse me. Aunty පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? කතා කරන්න පුළුවන්ද? බැයිද? කොහොමද මල්ලි? කොහොමද නංගි? මොකද කරන්නේ ඉතින්? පොඩි බබලා දෙන්නෙක් එක්ක ආවා. ෂොපින් පාරක් දාන්න ආවද? ඈ? කියන්න ඉතින් හිනා වෙනවා විතරනේ. ආවා සාහස් වෙන්න ඇවිල්ලා. ඈ සාහස් වෙන්න ඇවිල්ලා අයිස්ක්‍රීම් එකක් කාලා යනවා. අයිස්ක්‍රීම් එකක් කාලා අච්චාරු පෙරේතගෙන් අච්චාරුවක් කාලා ආතල් එකේ යනවා නේ. ඈ නංගි කොහොමද ඉතින්? එන්න ජීවිතේ අද නිකන් ෆ්‍රී එකේ ඉන්නව නේ අද ඡන්දේ දාන්න ගියේ නැද්ද? තාම නෑ දැන් යන්න යන්න. දැන් යන ගමන් දාලා යනවා. ආ. අයියා කොහොමද? චැනල් එකක්ද? අයියා කොහොමද ෆිට් නේ? YouTube channel එකක්ද? ඔව් ෆිට් එකේ ඉන්නවනේ. ඈ? හලෝ. කොහොමද මල්ලි ඉතින්? කොහොමද? කොහොමද? කොහොමද ඉතින් අද දවස? අද බිස්නස් හොඳයිද? බිස්නස් හොඳයි. ඈ? හොඳින් කරගෙන යනවා නේ බිස්නස් එක. ඉතින් කියන්නකෝ මල්ලි ඉතින් කතා කරන්න බැරි වුණා අපිට. ඈ? ඈ හිනා යන්නේ? ඈ බිස්නස් නැද්ද? වෙසක් උල්ලංඝ එනවා ගෙවල් වලට අලුතින් බඩු ගන්නවා. මිනිස්සු ගන්න නෑනේ බඩු. ඇයි ඒ? සල්ලි නෑනේ මිනිස්සු. ඉතින් අනේ මේ පොඩි අයිටම් එකක් ගන්න සල්ලි නැද්ද? ඔව් එහෙම තමයි. අවුරුදු කාලේ විනාශ වෙලා තියෙන කට්ටිය. ඒක දැන් වෙසක් එනවා වෙසක් වලට මොනවද ගත්තේ නැද්ද ඔයාගෙන්? අද බිස්නස් අපි බඩු අරගෙන පේමන්ට් එකේ දැම්මම මිනිස්සුන්ට සල්ලි නෑ අපි. එහෙම එකක් තියෙනව නේ? එහෙම එකක් තියෙනවා. ආ හා. ඒ කියන්නේ හාල් ගෙනියන්න. හරි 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 මල්ලි ගිහිල්ලා එන්න. අවසරයි බිස්නස් එකක් තියෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ජය වෙන්න ඕනේ නේද? හරි. ගිහිල්ලා එන්න. හරි. හොස්පිටල් ආවද? කතා කරන්න පුළුවන්ද? ඔව් මනුස්සයෝ මට කතා කරේ. ඔව්. කොහොමද ඉතින් ජීවිතේ? අමාරුයි නේ මේ දවස්වල හරියට. ඈ? කියන්නකෝ නංගිට කොහොමද කියලා? ඈ නංගි නෙමෙයිද? මට ඔයා වගේ ළමයිනුත් ඉන්නවා දුවලා දරුවා. එහෙමද? මට වයස කීයක් වගේ වෙනවද? 20ක්. 20ක්? 20ක් 20ක් කියන්නේ පොඩි නේ. නෑ ලොකුයි. ඈ? මට 20යි මීට අවුරුදු 20කට කලින්. ඈ කීයක් වෙනවද දැන්? හරි හරි නංගි ගිහිල්ලා එන්න එහෙනම්. පරිස්සමෙන්. දැන් හරි. මොකද්ද කියන්නේ මොන ඈ? ප්‍රශ්නේ මොකද? ප්‍රශ්නයක් නෑ ප්‍රශ්නයක් නෑ. හොඳයි ප්‍රශ්නයක් නෑ නේ ඔක්කොටම ප්‍රශ්න නෑ. නිකන් නිකන් මට කතා කරන්න පුළුවන් පොඩ්ඩක්? කොහොමද? කොහොමද කතා කරන්න පුළුවන්? කොහොමද ඉතින් අද දවස? මොකද්ද මොකද්ද කියන්නේ? සීමාව මොකද්ද කියන්නේ? තේමාව නෑ මම නිකන් ඉතින් දැකලා කතා කරා ඉතින්. ඒ මිනිස්සුනේ. නෑ නෑ මිනිස්සු මට මොකද නෑ? ආ. මම මීඩියා එකකින් ගියේ ඒක මම ආ ඉතින් කියන්නකෝ ඔයාට කොහොමද මල්ලි ඉතින්? කියන්නකෝ. ඔව් ලොකුනේ හොඳින් ඉන්නවා. හොඳින් ඉන්නවා. ආ දැන් කොහෙද හොස්පිටල් ඇවිල්ලා යනවා? ඔව්. හොස්පිටල් ආවා. සනීප නැද්ද? ඔව්. ආ කොහෙද කැස්ස? ඔව් කැන්සර්. ඈ? කැන්සර්. ආ හරි හරි හරි. දැන් දැම්මා? තාම නෑ. තාම නෑ. දැන් යන ගමන් දාලා යනවා. දැන් දාන්න. හරි මල්ලි හරි. මං ගිහිල්ලා යනවා එහෙනම්. හරි. ඉතින් කොහෙද ගියේ හොස්පිටල් ගියාද? ගෙදර යන ගමන්. සම්බන්ධ. ආ චන්ද්‍රාත් යන ගමන් දාලා යනවා. ඉතින් ආච්චි කොහොමද අද? ඈ? හිනා වෙන්නේ කතා කරන්නකෝ. කොහොමද ඉතින් අද දවස? අද පායනවා නේ හොඳට. ඈ? ආ එනවා පාය. මාමා කොහොමද? ෆිට් නේ? නෑ නෑ. ඔව් මගේ YouTube channel එක බලන්න. වීඩියෝ එක දාන්න. ඔව් එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකක් කරනවා. පොඩ්ඩක් මූණ වහලා වගේ දාන්න. ආ ආ. ඒ ඇන්ටි කියලා කිව්වේ තේරුම් නෑ නේ ඔයාලා ඇන්ටි කියලා. අපි ඇන්ටි කියලා බලනවා ඇන්ටි මේ වයස වැඩි කියලා කියනවා මොනවද කරන්න බලන්න. හරි කියලා. ගහලා බලන්න. සෝරි. ගහලා බලන්න එහෙනම්. හරි ජය වේවා. හරි, අපි වීඩියෝ එක කරනවා. ගිහලා ජය වේවා. මේ වීඩියෝ එක කරනවා චැනල් එක. බලන්න නලින් නාංගමගේ කියලා ගහලා බලන්න. YouTube channel එකක්ද? YouTube channel එක. ආ මොකක්ද? අපි මේ එක්ස්පෙරිමන්ට් වීඩියෝස් කරන්නේ. ආ. බලන්න ගහලා නලින් නාංගමගේ කියලා ගහලා බලන්න YouTube එකේ. රයිට්. ජය වේවා. ජය වේවා. බලන්න ඈ අනිවාර්යෙන්. කොහොමද අංකල්? කොහොමද අංකල්? ඈ?. හරි හරි. ගිහලා ඔය නුවරද අයියා? ළඟ. ආ එළකිරි. මොකක්ද මේක මොන ඈ? ප්‍රශ්නේ මොකද? ප්‍රශ්නයක් නෑ, ප්‍රශ්නයක් නෑ. හොඳයි, ප්‍රශ්නයක් නෑ නේ, ඔක්කොටම ප්‍රශ්නයක් නෑ. නිකන් නිකන් එහෙම අපි වීඩියෝ එකක් කරනවා. හරි ගිහලා එන්න. ඒ මල්ලි හරි. මං ගිහලා යනවා එහෙනම්. හරි. අපි YouTube channel එකේ. හරි මේ බලන්න YouTube එකේ ගහලා නලින්ද අහංගමගේ කියලා ගහන්න. නලින්ද අහංගම. නලින්ද අහංගමගේ කියලා ගහලා බලන්න. හරි. ජය වේවා. ගිහලා යන්න. අපි වීඩියෝ එකක් කරනවා ඒක කතා කරේ. හරි ගිහලා යන්න. නලින්ද අහංගමගේ කියලා ගහලා බලන්න YouTube එකේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔන්න ඔය විදිහට තමයි අද වීඩියෝ එකේ අවසානයට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් වචනෙන් කියන්න දෙයක් නෑ ෆ්‍රෙන්ඩ්ස්. ඔයාලා වීඩියෝ එක බැලුවා නම් ඔයාලා තේරෙන්නේ නැති අද මොන වගේ එක්ස්පෙරිමන්ට් එකක්ද කරේ කියලා. ඉතින් මේ වගේ තවත් ආතල්ම එක්ස්පෙරිමන්ට් වීඩියෝ බලන්න පුළුවන් වෙන්නේ ඔයාලට නලින් අහංගමගේ YouTube channel එක subscribe කරලා notification bell icon එකත් all press කරලා තියාගත්තොත් විතරයි. ඒ වගේම මගේ අනිකුත් social media follow කරන්න කියලා මතක් කරනවා. ඉතින් මේ වගේ තවත් සුපිරිම ආතල්ම වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් ඔක්කොම පරිස්සමෙන් ඉන්න. ජය වේවා.